ඉතින් අදත් ඔයාලව ගොඩක් සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. ඉතින් අද මම කතා කරන්න හිතුවේ පිග්මන්ටේෂන්ස් තියෙන ඔයාට හොඳ ෆේස් පැක් එකක් ගැන. ඉතින් ඒ තමයි මෙන්න මේක ඇරෝමා මැජික් ලගේ පිග්මන්ටේෂන් ෆේස් පැක් එක. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු මේ ෆේස් පැක් එක අපි කොහොමද ඇප්ලයි කරන්නේ, ඒ වගේම මේ ෆේස් පැක් එකේ මොන වගේ ඉන්ග්‍රීඩියන්ට්ස් අන්තර්ගත වෙලා තියෙන්නේ, ඒ වගේම මේ ෆේස් පැක් එක අපි ඇප්ලයි කිරීම නිසා අපේ ස්කින් එකට මොන වගේ බෙනිෆිට්ස්ද ලැබෙන්නේ කියලා අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු. එහෙනම් අපි අද වීඩියෝ එකට යමු. ඉතින් ඇරෝමා මැජික් ඇන්ටි පිග්මන්ටේෂන් ග්ලොසි පැක් එක කියලා කියන්නේ ඕල් ස්කින් ටයිප් යූස් කරන්න පුළුවන් පැක් එකක්. ඉතින් ඔයාට තියෙන ඔයිලි ස්කින් එකක් වුණත්, ඩ්‍රයි ස්කින් එකක් වුණත්, ඒ වගේම ඔයාට කොම්බිනේෂන් ස්කින් එකක් තිබ්බත්, ඔයාට ඇක්නි ස්කින් එකක් තිබ්බත් ඔයාට මෙන්න මේ පැක් එක යූස් කරන්න පුළුවන්. ඉතින් මේ ෆේස් පැක් එක ඇප්ලයි කරන්න කලින් ඔයාගේ ෆේස් එක හොඳට ක්ලීන් කරගන්න. ඉතින් ඔයාට ක්ලෙන්සර් එකක් යූස් කරලා ඔයාගේ ෆේස් එක හොඳට ක්ලීන් කරලා ඒ වගේම ටෝනර් එකක් යූස් කරන්න. ඊට පස්සේ ඔයා මේ ෆේස් පැක් එක ඇප්ලයි කරන්න. ඉතින් මේකේ ගොඩාක් ඕන වෙන්නේ නෑ. ඉතාමත් පොඩි ප්‍රමාණයක් ඇති ඔයාට මේක ඔයාගේ ෆුල් ෆේස් ඇප්ලයි කරන්න. ඉතින් මේක ඇත්තටම ගොඩාක් ලොකු ලේයර් එකක් ඇප්ලයි කරන්න ඕන වෙන්නේ නෑ. ගොඩාක් තුනි ලේයර් එකක් තමයි මේක ඇප්ලයි කරන්න කියලා තියෙන්නේ. ඉතින් ඒ වගේම මේකේ නැචරල් ඇක්ටිව් ඉන්ග්‍රීඩියන්ට්ස් අන්තර්ගත වෙලා තියෙනවා ප්‍රධාන වශයෙන් පහක්. ඉතින් ඒ තමයි කරාබු නැටි, සාදික්කා, බ්ලැක්බෙරි ලීෆ්, ඒ වගේම ගොටුකොළ, ඒ වගේම මංජිස්තාන්. ඒ වගේම එසෙන්ෂියල් ඔයිල් වර්ග 10ක් විතර අන්තර්ගත වෙලා තියෙනවා. මේ අතර ජොජෝබා ඔයිල්, ලෙමන් ග්‍රාස් ඔයිල්, ඒ වගේම නෙරොලි ඔයිල් වගේ දේවල් අන්තර්ගත වෙලා තියෙනවා. ඒ වගේම මේකේ බීස් වැක්ස් අන්තර්ගත වෙලා තියෙනවා, ග්ලිසරින් අන්තර්ගත වෙලා තියෙනවා. ඒ වගේම ඉඟුරු අන්තර්ගත වෙලා තියෙනවා. ඉතින් ඔයාට හයිපර් පිග්මන්ටේෂන් තත්ත්වයක් තියෙනවා නම් ගොඩාක් හොඳ පැක් එකක් තමයි මෙන්න මේක. ඒ වගේම ඔයාගේ අන්ඩර් අයි ඩාර්ක් සර්කල්ස් තියෙනවා නම්, ඒ වගේම ඒජ් ස්පොට්ස් තියෙනවා නම්, ඒ වගේම ඩාර්ක් ස්පොට්ස් තියෙනවා නම් ගොඩාක් හොඳ. මීට අමතරව ඔයාගේ ස්කින් එකේ ඩිස්කලරේෂන් එක, ඒ ඔයාගේ ස්කින් එකේ තියෙන සම ඒකාකාරී පැහැය වර්ධනය කරගන්නත් මෙන්න මේ පැක් එක ඔයාට යූස් කරන්න පුළුවන්. ඉතින් මේක සතියට දෙවතාවක් ඔයා ඇප්ලයි කරන එක හොඳටම ප්‍රමාණවත්. ඉතින් ඒ වගේම සමේ තෙතමනය ආරක්ෂා කරනවා. මීට අමතරව සම පැහැපත් කරවන අතරම සම සිනිඳු කිරීමේ හැකියාවක් මෙන්න මේ පිග්මන්ටේෂන් පැක් එකට තියෙනවා. ඉතින් ඔයා මේක ඔයාගේ ෆුල් ෆේස් ඇප්ලයි කරන්න. ඉතින් ඔයාට අවශ්‍ය නම් ඔයාගේ නෙක් එකත් එක්කම මේක ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් අපි සාමාන්‍යයෙන් පැක් එකක් ඇප්ලයි කරද්දී අපේ ස්කින් එකේ උඩු අතට තමයි ඇප්ලයි කරන්න ඕනේ. ඉතින් ඒ වගේම තමයි අපි මේ පැක් එක ඇප්ලයි කරලා විනාඩි 20ක වගේ කාලයක් අපේ ස්කින් එකේ මේක තියන්න ඕනේ. ඒ කියන්නේ අපේ ස්කින් එකට මේක හොඳට සෙට් වෙන්න. ඉතින් විනාඩි 20කින් පස්සේ ඔයාට පුළුවන් මේක සාමාන්‍ය අල ජලයෙන් සෝදා අරින්න. ඉතින් ඇත්තටම ගොඩාක් හොඳ රිසල්ට් තියෙන පැක් එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඉතින් ඔයාට ගොඩාක් හයිපර් පිග්මන්ටේෂන් තත්ත්වයක් තියෙනවා නම් ඔයා පිග්මන්ටේෂන් එක තියෙන තැන විතරක් පොඩ්ඩක් වැඩියෙන් ඇප්ලයි කරන්න. ඉතින් ඔයත් මේ පැක් එක ට්‍රයි කරලා බලන්න. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු.